තෙක්ම රජ සැප හැර දමා මහ මැදුරෙන් නික්ම ආදා සිටම කෙරුවේ බඹසර රැක්ම. එදා අනිමිස ලෝචනෙන් කළ ලොවට කළ ගුණ පුදන අයුරු අදත් ගුණ ගායනාවක් වෙයි උතුම් බුදු සිරිතටම මියුරු. ජීවයක් නැති ගසක් වෙත කළ ගුණය පේවේ ලොවේ කවුරු අමා මහ බුදු පියාණන්මය බින්ද තණ්හා මෝහ පවුරු බින්ද තණ්හා මෝහ පවුරු. සිව්වන සතියෙහි දේවතාවන් විසින් බෝධියට වයඹ දෙසින් මෙවූ රුවන්ගෙයි වැඩහිඳ අභිධර්ම පිටකය විශේෂයෙන් අභිධර්මයෙහි ඉතා ගැඹුරු වූ අනන්තනය ඇති සමන්ත පඨානය විමසමින් විසූ සේක. එවිට බුද්ධ ශරීරයෙන් සවනක් රැස් විහිදුනේය. දෙවියන් මවා දුන් රන් මිනි පාලිඟු ගෙට වැඩියා ගොයුම් හිමි ඒ සක්මනෙහි සිට සිව්වන සතිය රන් විමනෙහි වසන විට මෙනෙහි කළා අභිධර්මය මොහොතකට. අභිධර්මය සත් දවසක් එකම සිතින් මෙනෙහි කළ.